අපි බලමු අද අපි හදන්න යන දේට අවශ්‍ය බඩු මොනවද කියලා. මෙතන මම පාන් පිටි ග්‍රෑම් 100ක් අරන් තියෙනවා අඩු කෝප් එකකින් එකක්. මෙතන මම සීනි ග්‍රෑම් 50ක් අරන් තියෙනවා. ඔයාලට කැමති සීනි වර්ගයක් ගන්න පුළුවන්. මෙතන මම බිත්තර දෙකක් අරන් තියෙනවා. ලොකු බිත්තර නම් දෙකක් ගන්න, පොඩි බිත්තර නම් තුනක් ගන්න. මෙතන මම බේකින් පවුඩර් අරන් තියෙනවා. මෙතන තියෙනවා තෙල් මේස හැඳි දෙකක්, ভেජිටබල් ඔයිල්. මෙතන ෆුඩ් කලරින් තියෙනවා. ඔයාලට කැමති කලරයක් ගන්න. මම කොළ පාට ගත්තේ. මෙතන මම ආයෙ මෙල්ල අරන් තියෙනවා. මේ බඩු ටික තමයි අද ඕන වෙන්නේ. ඉස්සරෝම බිත්තර දෙක අපි බෝල් එකකට කඩලා දාගමු. බිත්තර කඩද්දි වෙන වෙනම කඩාගෙන බෝල් එකට දාගන්න. මොකද එකවර කඩලා දාගන්න ගියොත් බිත්තර නරකලා තිබ්බොත් අපිට ඔක්කොම විසි කරන්න වෙනවා. ඒ නිසා මේ විදිහට වෙන වෙනම බිත්තර දෙක කඩලා දාගමු අපි. මේ ආකාරයට බිත්තර දෙකම බෝල් එකට දාගන්නවා කඩලා. කඩාගත්ත බිත්තර දෙක මම මේ ආකාරයට හොඳට බීට් කරගන්නවා. මේක වලට ගැරොප් එකකින් උනත් කරගන්න පුළුවන්. පෙනෙනකම් මේ විදිහට බීට් කරගත්තට පස්සේ මම මේකට සීනි ග්‍රෑම් 50ම එකතු කරගන්නවා. සීනි ග්‍රෑම් 50ම එකතු කරගෙන නැවතත් හොඳට බීට් කරගන්න ඕන. මේක සීනි කැට් ටික ඔක්කොම දීවෙනකම් විනාඩියක් විතර කාලයක් බීට් කරගන්න ඕන. විනාඩියක් විතර මම බීට් කරගන්නාට පස්සේ මේකට වැල්ල තේ හැන්දක් එකතු කරගන්නවා. වැල්ල තේ හැන්දත් එකතු කරගෙන මේක හොඳට නැවතත් විනාඩියක් විනාඩි දෙකක් මේක හොඳට නැවතත් බීට් කරගන්න ඕන. ඊට පස්සේ මම මේ පෙනනයක් කරගෙන පිටි ග්‍රෑම් 100කට දානවා. ඒකට මම බේකින් පවුඩර් තේ හැන්දක් එකතු කරගන්නවා. කල මේ දෙක හොඳට කලවම් වෙන්න හොඳට හලා ගන්න ඕන. කලින් බීට් කරපු බිත්තරකටම පිටි මේස හැඳිනකක් දාගන්නවා. පිටි ඔක්කොම එකකට දාන්න යන්න එපා. ටික ටික තමයි එකතු කරන්න ඕන. මේ විදිහට එකල හොඳට බීට් කරගන්න ඕන. කැට හිටින් නැති වෙන්න බීට් කරගන්න ඕන. බීට් කරගත්තට පස්සේ වත්තු ටිකක් දාගන්නවා. වත්තු ටිකක් දාගෙන බීට් කරගන්න ඕන. වටේට ගෑරප් ටික ඔක්කොම ගන්න. එතන හත ටිකක් තද කරලා බීට් කරගන්න ඕන. නැත්තම් කැට හිටින්න පුළුවන්. මේ ආකාරයට බීට් කරගන්න. විනාඩි දෙකක් හෝ තුනක් හොඳට බීට් කරගන්න ඕන. විනාඩි 3කට පස්සේ විනාඩි 3ක් විතර මේ ආකාරයෙන් හොඳට බීට් කරගත්තට පස්සේ පොල් මේස හැන්දක් එකතු කරගන්න. පොල් මේස හැන්දක් එකතු කරගෙන මේක නැවතත් හොඳට බීට් කරගන්න ඕන. ඊට පස්සේ අපිට දෙවෙනි පොල් මේස හැන්දත් එකතු කරගන්න පුළුවන්. කල මේ ආකාරයට හොඳට විනාඩි දෙකක් විතර එක දිගට බීට් කරගන්න ඕන. ඒක අපිට පුළුවන් අපිට කැමති ෆුඩ් කලරින් එකක් එකතු කරගන්න. මම එකතු කරගන්න කොළ පාට ෆුඩ් කලරින් එකේ මම බිඳු දෙක තුනක් දාගන්නවා. ඒකල මේක නැවතත් අපි විනාඩි 3ක් විතර එක දිගට අත තද කරලා බීට් කරගන්න ඕන. නොන්ස්ටික් පෑන් එක මම රත් වෙන්න තියලා තියෙනවා. මේ විදිහට එකලා තෙල් ගා ගන්න ඕන. මම අද මේක හදන්නේ ලිපේ. මම මේක තියලා තියෙන්නේ තෝසේ තාච්චියේ තියලා. ඒකට උඩින් තමයි නොන්ස්ටික් පෑන් එක තියලා තියන්නේ. මේ විදිහට තෙල් ගා ගත්තට පස්සේ අපිට පුළුවන් අපි හදාගත්ත මිශ්‍රණයෙන් ටිකක් මේ විදිහට දාන්න. දාලා මේ ආකාරයට අපි අර තෝසේ හදද්දි හදනවා වගේ හැන්දෙන් මේක රවුම් කරගන්න පුළුවන්. අපි දාගත්ත මිශ්‍රණය තප්පර 30ක් වහන්න ඕන. තප්පර 30ක පසුව